හායි හායි කොහොමද ඔයාලට Beauty with Ranthi YouTube channel එකට ඔන්න ඔයාලා අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද නම් මං වීඩියෝ එක අරගෙන ආවේ ඔයගොල්ලන්ට ගොඩාක් සතුටු හිතෙන ආරංචියක් ගැන කියන්න. ඒ තමයි ඔයාට දැන් පුළුවන් ඔයාගේ කොණ්ඩෙටත් කෙරටින් වාසියක් කරගන්න. ඒ මොකද්ද දන්නවද? ඔයාලා දන්නවා කෙරටින් ට්‍රීට්මන්ට් එකකට සැලූන් එකකට ගියාට පස්සේ ලොකු වියදමක් දරන්න වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මේ වියදම ඔයාගේ කොණ්ඩේ ප්‍රමාණය අනුව සහ වෙලා තියෙන ඩැමේජ් එක අනුව තමයි සැලොන් එකෙන් තීරණය කරන්නේ ඔයාගේ කොණ්ඩෙට කරන්න ඕන ට්‍රීට්මන්ට් එකට සාමාන්‍යයෙන් කීයක් විතර යනවද කියලා. සාමාන්‍යයෙන් මේ ගාන රුපියල් 8000 ඉඳන් ඉදිරියට ඉහළට ගොඩාක් සැලොන්ස් වල කරන්නේ. 15, 16, 13 මේ වගේ ගණන් වලට තමයි කරන්නේ. එතනින් එහාට කොහොම හරි 20ට 25ට වගේ කෙරටින් ට්‍රීට්මන්ට් කරන සැලොන් පවා තියෙනවා. ඉතින් මං අද අරගෙන ආවේ ඔයාට ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් දැන් කරගන්න පුළුවන් ඉතාමත් අඩු මුදලකට. ඔයාගේ කොණ්ඩේ ප්‍රමාණයවත් වෙලා තියෙන හානියවත් කිසිම දෙයක් බලන්නේ නැතුව හැමෝටම එක මුදලකට කෙරටින් ට්‍රීට්මන්ට් එකක්, ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් දැන් කරගැනීමේ හැකියාවක් තියෙනවා. කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කිව්වහම වර්ග දෙකකට බෙදෙනවා. ස්ට්‍රේට් කෙරටින් සහ ස්වභාවික කෙරටින්. ඉතින් ඔයාට මගෙන් ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් කරගැනීමේ හැකියාව තියෙනවා ස්වභාවික ද්‍රව්‍ය භාවිතා කරලා. ඉතාමත් අඩු මුදලකට. ඉතින් දන්නවනේ ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකකින් කොණ්ඩෙට කොච්චර පෝෂණයක් ලැබෙනවද කියලා. අන්න ඒ වගේ ලස්සන සිනිඳු තෙතමනයක් සහිත වියලි බවෙන් තොර කෙස් කලබක් සඳහා ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් දැන් ඔයාට කරගැනීමේ හැකියාවක් තියෙනවා. එහෙම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 070 45 51 093 කියන නම්බර් එකට කෝල් එකක් දීලා මට කියන්න මං ඔයාට කෙරටින් ට්‍රීට්මන්ට් එක, ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එක ගොඩාක් අඩු මුදලකට කරලා දෙනවා. ඉතින් මේක ඇත්තටම ඔයාගේ කොණ්ඩේට සඳහා ලැබෙන වාසියක්, කොණ්ඩේ සඳහා ලැබෙන වාසියක් ඇත්තටම. මොකද කෙරටින් ට්‍රීට්මන්ට් එකක් අද ඇත්තටම ලොකු ගාණක් අය කරලා තමයි කරන්නේ. ඉතින් මේ වාසිය ඔයාලට ලබා ගැනීමේ චාන්ස් එක තියෙනවා. මං ආයෙ කියනවා 070 45 51 093 කියන නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාලට පුළුවන් කෙරටින් ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එකක් දැන් කරගන්න. ඉතින් මේ සත්කාරයෙන් ලැබෙන පෝෂණය ඔයාට කියලා නිම කරන්න බැරි වෙයි. ඉතින් ආදරෙන් ඉල්ලනවා මගේ channel එක subscribe කරන්න, වීඩියෝ වලට like කරන්න, කමෙන්ට් කරන්න කියලා ආදරෙන් මතක් කරන ගමන් ආයෙ වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයාට වටින වීඩියෝ එකක්. තරහ වෙන්න එපා අද ඔයාට වීඩියෝ එකක් කරේ නැහැයි කියලා. අද මං ඊට වඩා ඔයාට වාසියක් ගැන කියන්න තමයි වීඩියෝ එක අරගෙන ආවේ. ඉතින් ඔයාගේ කොණ්ඩෙත් ලස්සනට දිලිසෙන්න තියාගන්න මෙන්න මේ ස්වභාවික කෙරටින් ට්‍රීට්මන්ට් එක කරගන්න කියලා ආදරයෙන් ඉල්ලනවා.